හායි අද අපි නොයෝ හැබයි හැඩායකින් කතා කරන්න යන්නේ මේල් Toupee එක ගැන. දැන් මේ සති කීපෙම අපි ලේඩීස්ලට වීඩියෝස් වගේක් කරුවා. ඉතින් පිරිමි අයටත් ඒගොල්ලන්ගේ කොණ්ඩේ ප්‍රශ්න සම්බන්ධයෙන් යම්කිසි වීඩියෝ එකක් හදන්න කියලා හිතුණා. දැන් මේල් පැටර්න් බෝල්නස් කියලා තමයි ගොඩක් පිරිමි අයට එන්නේ. පේනවා ඇති ටිකක් වයසට යද්දි අර හිස මුදුනෙන් මේ හරියේ කොණ්ඩේ නැතිවීම යමක් තියෙනවා. ඒක වයසට යද්දි තවත් වැඩි වෙනවා. එතකොට ඒ ඇරෙන්න ඉස්සරහ දෙපසින් මෙතන කා වැදීමක් වෙලා කොණ්ඩේ නැති වෙලා යන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට 100%ක්ම කොණ්ඩේ නැති අය එහෙම එන්නේ රෝගාතුරව මොන හරි ට්‍රීට්මන්ට් එකක් ගන්න අයට පමණයි. ඉතින් අර මේල් පැටර්න් බෝල්නස් එකයි රිසිඩින් හෙයාර් ලයින් එකයි මේ ඉස්සරහින් දෙපැත්තට කා වැදිලා යන ඒවට හොඳම දේ තමයි Toupee එකක්. ඒ කියන්නේ මේක Toupee එකක් කියන්නේ මෙහෙම 100%ක් human hair. මේක අපි මේක natural state එකක්. මේක අපි ඔයගොල්ලන්ගේ hair එකට match කරලා තමයි ගන්නෙ. මේ වගේ size එකක් සාමාන්‍යයෙන් අවශ්‍ය ප්‍රමාණයට කොණ්ඩේ නැති තැනට හරියන්න තමයි ගන්නෙ. එතකොට දැන් මෙහෙම එකදී වෙන්නේ hair transplant නෙවෙයි. දැන් hair transplant කියන්නේ තමුන්ගේම කොණ්ඩේ අරගෙන වෙනත් තැනක කොණ්ඩයක් හිටවන එක. දැන් විශාල ඒරියා එකක් තියෙනවා නම් කොණ්ඩේ හිටවන්න, ඒ කියන්නේ තමුන්ගේම කෙස් කස් කලවලා එහෙම කරන්න යන්න අමාරුයි. දැන් සාමාන්‍යයෙන් කිමු ෆ්‍රන්ට් හෙයාර් ලයින් එකට විතරක් නම් ට්‍රාන්ස්ප්ලාන්ට් එකට යන්න පුළුවන්. දැන් මේ වගේ ලොකු ඒරියා එකක් තියෙනවා නම් කොණ්ඩේ නැතිව, ඒතකොට ඒකට යන්න පුළුවන් හොඳම දේ තමයි Toupee එක. අපිට wigs උත් තියෙනවා. අපි wigs කරන්නේ සාමාන්‍යයෙන් 75 to 100% hair loss එකක් තියෙන කෙනෙකුට. සාමාන්‍යයෙන් මම කිව්වා වගේ මේල් පැටර්න් බෝල්නස් හරි ඉස්සරහින් රිසීඩින් හෙයාර් ලයින් එකක් තියෙන කෙනෙකුට hair Toupee එකට යන්න පුළුවන්. දැන් මේ මගේ අතේ තියෙන natural straight සාමාන්‍ය Toupee එකක්. මේක තියෙන්නේ clip on එකක්. clip on Toupee එකක්. මේක පේන ඇති වටේට මෙහෙම clip high කරලා තියෙනවා. ඉතින් මෙතන PU perimeter එකක් තියෙනවා මේ lace cap එකක් එක. දැන් මේ Toupees එක විදිහට එනවා. ඒ කියන්නේ full lace, PU perimeter, එතකොට skin type Toupees, ඒ කියන්නේ වර්ග 14ක් විතර තියෙනවා Toupee එකට යනකොට. ඉතින් සාමාන්‍ය අපි client එක consultation එකක් කරලා තමයි මොන වගේ එකකට යනවද කියලා තීරණය කරන්නේ. අනිත් එක කියමු දැන් grey hair තියෙන කෙනෙකුට grey hair add කරන්නත් පුළුවන්. Toupee එකක් කරද්දි සාමාන්‍ය ඔයගොල්ලන්ගේ කොණ්ඩේට 100% match එකක් ගන්න ඕනේ. මොකද නැත්තම් වෙන්නේ කොණ්ඩේ Toupee එක දාන කොණ්ඩේ color එක, ඒ කියන්නේ කොණ්ඩේ කොහොමද curlyද straightද එහෙම කොණ්ඩයක්ද කියලා. එතකොට ඒක හරියටම match වෙන්න ඕනේ. දැන් මේක දිහා බැලුවොත් ඔයගලන්ට තේරෙනවා මේක මේ clip on system එකක්. ඒක අපිට කරන්න පුළුවන් සාමාන්‍යයෙන් කොණ්ඩේ මැද විතරක් ගිහිලා තියෙන කෙනෙකුට වටේට කොණ්ඩේ තියෙනවා නම් ඒතකොට ඒගොල්ලන්ට ඒක රෑට ගලවලා තියන්න පුළුවන්, ආපහු උදේට දාන්නත් පුළුවන්. අනිත් එක Toupee එකකින් කිසිම lifestyle limitation එකක් නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට නාන්න, නිදා ගන්න, පීනන්න සාමාන්‍ය දේවල් කරගෙන යන්න පුළුවන්. අනිත් එක 100% human hair හින්දා gel, තෙල්, dye කරන්න, කල කරන්න ඕන එකක් කරන්නත් පුළුවන්. දැන් ඊට අමතරව කොණ්ඩේ කියමු ගොඩක්ම නැහැ, ක්ලිප් කරන්න විදියක් නැති අයෙකුට. එතකොට අපි එක්කෝ මේ වගේ Toupee එකකට යනවා. මේකේ පේනවා ක්ලිප් මොකුත් හයි කරලා නැහැ. මේකෙත් ඒ වගේමයි PU perimeter එකයි net එක. මේක wavy hair එකක්. මේ ඔක්කොම natural color black එකෙන් එන්නේ. ඒතකොට curly hair තියෙනවා. ඒ hair එකේ විදිහට අපි ඒක මේව හදනවා. එතකොට මේකෙදි කරන්නේ මේ වගේ කොණ්ඩේ කියමු ගොඩක් ගිහිල්ලා ක්ලිප් එකක් දාන්න බැරි තත්ත්වයක ඉන්න කෙනෙකුට glue system එකකට හරි taping system එකකට යන්න පුළුවන්. ඒ දෙකත් අර වගේම සාමාන්‍යයෙන් නාන්න සාමාන්‍ය වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. එතකොට taping system එකේදී ඔයගලන්ට ගෙදරදී දිනෙදා ගලවන්න බෑ. ඒක සාමාන්‍යයෙන් දාලා මාසයක් සතියකමාරක් වගේ තියාගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් රීෆික්ස් කරන්න ඕනේ ඒ මෙතඩ් එකටම. ඒක සැලෝන් එකෙන් ගොඩක් වෙලාට අපොයින්ට්මන්ට් එකක් දාලා ඇවිල්ලා කරගෙන යන්න පුළුවන්. එතකොට මේ Toupee වර්ග දෙකෙන්ම කෙරෙන්නේ ඔබගේ අර කොණ්ඩේ ඔළුවේ මැද හරියේ නැති කොණ්ඩෙට කොණ්ඩයක් දාලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ට්‍රාන්ස්ප්ලාන්ට් කියන්නේ මෙඩිකල් ප්‍රොසෙස් එකක්. විග් එකකටත් ෆුල් විග් එකකට යන්න කැමති නැත්නම් මේ වගේ ඔබගේ කොණ්ඩේ නැති කොටස විතරක් ආවරණය වෙන පරිදි Toupee එකක් ලේසියෙන්ම දාගන්න පුළුවන්. පැය දෙකමාරක් යනවා. ඊට පස්සේ ෂණිකව ඔබට පැය දෙකමාරකින් මුළු ඔළුවේ කොණ්ඩේ හරියටම ඇවිත් තියෙනවා.
මේවා අනිවාර්යෙන් කලර් එකයි ටයිප් එකයි hear type එකයි මැච් කරන්න ඕනේ. ඒතකොට සාමාන්‍යයෙන් ඔබ අපි හැඩයි එකේ කියන්නේ කන්සල්ටේෂන් එකට එනකොට මොන හරි ඔයගලගේ පරණ විදිහට කෙරෙන්න ඕන නම් ඒ පින්තූර අරන් එන්න. නැත්නම් කියමු ඉන්ටර්නෙට් එකේ මොන හරි heir style එකක් තෝරාගෙන එන්න. ඒතකොට අපිට ලේසි. ඒතකොට අපි ඔබත් එක්ක කතා කරගෙන ඔබට කැමති විදිහට ඒක හදලා දෙන්න පුළුවන්. ඉතින් Toupee එක ගොඩක් versatile. ඒ කියන්නේ lifestyle limitation එකක් නැතුව තමුන්ගේ සාමාන්‍ය වැඩ කරලා ෂණිකව වැඩි වියදමක් නැතුව ඒ කියන්නේ ට්‍රාන්ස්ප්ලාන්ට් යන වියදමට වැඩි ගොඩක් අඩුයි Toupee එකට යන එක. එතකොට ඒකෙන් කාටත් හොයන්නත් බෑ කැප්ලයින් එක ඉස්සරහින් පිටිපස්සෙන් මෙහෙම අත උඩට දාලා බැලුවත් තේරෙන්නේ නැහැ. කවුරු හරි උඩින් ඇද්දත් Toupee එක ගැලවෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව එදිනෙදා වැඩ කටයුතු වැඩි වේදමක් නැතුව කරගෙන යන්න තියෙන හොඳම මේල් පැටර්න් බෝල්නර් සහ රෙසිඩිනියල් හෙයාර් ලයින් එකට විසඳුම තමයි Toupee එකක් දාගන්න එක. ඉතින් ඔයගලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඕනේ වෙලාවක අපිට කතා කරන්න. අපි කන්සල්ටේෂන් එකක් දෙනවා ෆ්‍රී. එතකොට ඇවිල්ලා හම්බ වෙලා කතා කරගෙන තමන්ගේ ලයිෆ් ස්ටයිල් එක කරන ජොබ් එක අවශ්‍ය හෙයාර් කට් එක ඒවා ඔක්කොම බලලා අපිට Toupee එකට යන්න පුළුවන්. ඉතින් මේ හා සම්බන්ධව වෙන මොන හරි කරුණු අවශ්‍ය නම් කමෙන්ට්ස් එකේ තියන්න හරි අපිට කතා කරන්න. මම හිතනවා මේක ගොඩක් අය අපෙන් අහනවා මේක කොහොමද දාන්නේ ට්‍රාන්ස්ප්ලාන්ට් ඒකින්ද මේ වීඩියෝ එක මම හදන්න කියලා හිතුවේ. ඉතින් මේකෙන් ඔබට යම්කිසි අදහසක් එන්න ඇති Toupee කියන්නේ මොනකටද මේක මොනකටද යූස් කරන්නේ කාටද මේක යූස් කරන්න හොඳ කියලා. අපේ ප්‍රෝග්‍රෑම් එක නැරඹුවාට ස්තුතියි. ආයෙත් හමු වෙනකන් thank you.